Hello guys, ඔන්න ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ තඩිස් ගේමින් YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි ප්ලේ කරන්න හදන්නේ බයික් රේසින් ගේම් එකක්. ඉතින් ඊට කලින් හැමෝටම මතක් කරන්න ඕන අපේ channel එකේ subscribe 350 වෙන්න තව subscribe පොඩි ගාණක් ඕන. ඉතින් හැමෝම channel එක like කරලා subscribe කරලා එකතු වෙන්න. ඉතින් බලන්නකෝ අද බයික් එකේ තියෙන ගැම්ම ආයිත් ඉතින් කෙලින්ම කොළ පාට මෝරෙක් බස්සලා තියෙන්නේ. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව කෙලින්ම ට්‍රැක් එකක් පැදලා බලමු. අදත් සිංගල් ප්ලේ දාලා දෙනවා. ආයි ගයිස්, ඉතින් ඔන්න ඉතින් පට්ටම ට්‍රැක් එකක් තමයි අද තියෙන්නේ. අනිත් බයික් ටිකක් තියෙනවා. එහෙනම් ඔන්න පටන් ගත්තා. තව දෙයක් කියන්න ඕන. ආයිත් ඉතින් මේක ඉන්නේ MTS වල නම් තන්නි කර පිස්සු කෙලින්නේ. උන් ටිකක් යනවා ආපහු ටිකක් පිටිපස්සට එනවා. අන්න ඒ වගේ තමයි මේක ඉන්නේ NPS ලා. ඔන්න දැන් ඒකේ පාස් කරන් ගියා. ඔන්න දැක්කනේ. ආයෙත් ඉතින් බයික් එක නම් නවන්න නෑ කි සුපිරියටම. ඔන්න බලන්න ඔය NPS එක පාර ස්පීඩ් එක අල්ලනවා එක පාරට කෙලවෙලා යන්නේ. ඒ ඒ ඒ ආයෙත් ඉතින් තන්නකොළ ගලවන් යන්න නැවිල්ලක් නවන්න ඉතින්. ඉතින් ගයිස් ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක like කරලා subscribe කරලා එකතු වෙන්න. ඉතින් මේ ගේම් එක නම් මරු, ට්‍රැක් එකක් මරු. මේකේ ඩීටේල්ස් එහෙම ඇත්තටම මොබයිල් ගේම් එක මාර හොඳයි. අර පැත්තෙන් දිය ඇල්ලක් තියෙනවා. ආ ඉතින් බයික් එක නවන්න එක බයික් එකේ සයිලන්සර් එහෙම හෙල්ලෙන එක පේනවා. ඒ කියන්නේ දැන් අපි ගේම් එකේ රේස් එක පදිද්දි හෙල්ලුන්නේ නැති වුණාට දැන් අපි කෙලින්ම ගරාජ් එකේ බයික් එක බලද්දි අපිට පේනවා බයික් එක ස්ටාර්ට් කරලා පෙන්නන්නේ. එතකොට අපිට ඒ කියන්නේ දුම් බටේ සයිලන්සර් එක හෙල්ලෙනවා පේනවා. ඉතින් ඔහොම තමයි හරි තාටිකයි. එහෙනම් ඒ ගේම් එක දින්නා. ඒ රවුන්ඩ් එක අපි වින් කරා ගයිස්. ඉතින් කොහොමද ගයිස් ඔයගොල්ලෝ දකින්න ඇති ආයෙත් ඉතින් බයික් එකේ පවර් එක නම් ආයෙත් ඉතින් කියලා වැඩක් නෑ. ඊළඟ ට්‍රැක් එකත් පැදලා අපි එහෙනම් වීඩියෝ එක එන්ඩ් කරමු. හැමෝටම ආපහු මතක් කරනවා චැනල් එක ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉස්සරහට තව තව ලස්සන වීඩියෝස් ගේනවා. එහෙනම් අපි තව ට්‍රැක් එකක් පදිමු. ඉතින් මේක නම් කාන්තාර සීන් එකක් වගේ මට නම් පේන්නේ. අපි පැදලා බලමු. ඉතින් හරි ගයිස්, මං කිව්වා වගේම මේක නම් කාන්තාරේ පදින්න තියෙන ට්‍රැක් එකක්. ඉතින් මේ ට්‍රැක් එක සුපිරියක් තමයි. එහෙනම් අපි මේ ට්‍රැක් එකත් පැදලා බලමු. මං කිව්වේ මේකෙන් NPS ලා එකාට එක හප්ප ගන්නවා ඒ වගේ තමයි ඉතින්. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම මතක් කරන්න ඕන මං දැන් මේ චැනල් එක පටන් අරන් මාසයක් වගේ වෙන්නේ. මාසයක් ඇතුළත මට සබ්ස්ක්‍රයිබ් 300 ගාණක් එකතු කරගන්න පුළුවන් වුණේ ඔයාලා නිසා. ඉතින් මගේ වීඩියෝ බලන ඔයාලට හැමදාමත් ආදරේ. ඒ වගේම ඉස්සරහටත් මාත් එක්ක ඉන්න. ඉස්සරහට තව තව හොඳ සුපිරි ගේම් ප්ලේ දාන්න තියෙනවා. ඉතින් ඔන්න ආයෙත් ඉතින් වැලි කනේ ගෑවෙන්න නවනවා කියන්නේ ඔන්න ඕකට තමයි. ආයෙත් ඉතින් අරේ ආයෙත් ඉතින් වැලි කනේ නෙමෙයි ඇස් දෙකේ මුළු ඇඟේම ගෑවෙන්න නවනවා කියන්නේ ඔන්න ඕකට තමයි ඉතින් ගයිස්. ඉතින් හරි තව වට දෙයක් එක වටයක් තියෙනවා අපිට. ඉතින් ඔතන ලොකු වංගුවක් තියෙනවා නවන්න. හරි ඒකත් නවාගත්තා. දැක්කද MPS අපේ ඇඟ ඇතුලෙන් වගේ ගියේ. ඉතින් ඔය ගේම් එකේ බග් තමයි. කොහොම වුණත් ඉතින් ගේම් එක නම් සුපිරි. මොබයිල් පැත්තෙන් වුණත් දැන් අහස වුණත් මාර විදිහටම හදලා තියෙනවා. ඉතින් මේ ගේම් එක ගැන නම් කියන්න වචන නෑ. ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන්න. ගේම් එක නම් සුපිරියා. හරි ඒ වංගුවත් ගත්තා. එහෙනම් මේ ගේම් එකත් ඉවරයි. ඉතින් ගයිස් ඔන්න ඔහොම තමයි අද වීඩියෝ එක. හැමෝම චැනල් එක ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් ඊළඟට තවත් සුපිරි එකකින් හම්බෙමු. Goodbye.